Guys, ඉතින් මට හිතුණා ඔයාලත් එක්ක බෙදාගන්න මගේ new lipstick collection එකේ අලුත්ම සාමාජිකයෝ දෙන්නව. Okay, so මේක මට හම්බුණ gift එකක්. I mean, මේක මගේ අද outfit එක and මේ දෙක ඔක්කොම මට gift එකක්. So මං හිතුවා ඔයාලත් එක්ක share කරගන්න ඕනේ කියලා, 3D Hydra Lip Stylo කියන කලර් නම්බර් 11 එක. So අපි මේක try කරලා බලමු. මං එච්චර රෙඩිෂ් වගේ, ඒ කියන්නේ රෙඩ් පැත්තට තියෙන ලිප්ස්ටික්ස් වලට කැමති නෑ, but මට හිතුණා, මේක ලස්සනයි කියපු හින්දා මේක try කරලා බලන්න ඕනේ කියලා. So මේක try කරලා බලමු. මෙන්න මේ වගේ තමා තියෙන්නේ ලිප්ස්ටික් එක. Oh, that's pretty. Let's try. Yeah, I like it. So මේක, it's color number 11. මේක 3D Hydra Lip Style කියලා තමයි තියෙන්නේ. ඔයාලට Kiko brand එකෙන් order කරන්න පුළුවන්. Kiko shop එකකින් කට්ටියට ගන්න පුළුවන්. ලංකාවේ Kiko shop නැහැ, but websites වලින් search කරලා ඔයාලට හොයලා බලන්න පුළුවන්. අපි දැන් try කරමු අනිත් කලර් එක. කලින් try කරපු එක long lasting නෙමෙයි. ඒක normal lipstick එකක්. ඔයාලට මේක carry කරන්න ලේසි. ඒ කියන්නේ යන යන තැන අරගෙන යන්න ලේසි. So මේක unlimited double touch කියන long lasting එක. ඉතින් මේක color shade number එක 108, 108. අපි දැන් මේක try කරලා බලමු. මේක මේ විදිහට lipstick එක තියෙනවා. මේ විදිහට ඔයාලට shine එක ගන්න පුළුවන් gloss එක තියෙනවා. මේක ස්පෙෂැලිටි එක තමයි මේක ගාලා වෙලා මේක ඩ්‍රයි වෙන්න දෙන්න. ඊට පස්සේ ඔයාලට මේක ගහන්න. මේක ආයේ කිසිම දෙයකදී, ඒ කියන්නේ වයිප් වෙන්නේ නැහැ. ඔයාලා මේකප් රිමූවර් දාලා වයිප් කරනකම්. අපි දැන් මේක try කරලා බලමු. Okay, දැන් මේක ඩ්‍රයි වෙලා තියෙන්නේ. මට හිතෙනවා දැන් ලයිට් එක දැම්මම ඔයාලට චුට්ටක් පේනවා ඇති කියලා. මේක ෂයින් එකක් තියෙනවා. අපි දැන් මේක බලමු මේක ඇත්තටම ට්‍රාන්ස්ෆර් වෙන්නේ නැද්ද? මේක ට්‍රාන්ස්ෆර් ප්‍රූෆ්ද කියලා. See? මං කිව්වේ. මේකේ කලර් එක වදින්නේ නෑ. මේකේ ග්ලොස් එක තියෙනවා. ඔයාලට මේ ග්ලොස් එක යූස් කරන්න පුළුවන්. හැබැයි ග්ලොස් එකත් එක්ක විදිහටම තියෙනවා. Okay, so, මං අලුතෙන් එකක් ගත්තොත් ආයෙ මං ඔයාලත් එක්ක ෂෙයා කරන්න අරගෙන එන්නම්. Till then, bye bye.